අද කතාව පටන් ගන්න කලින් මේ අපිට කියන්න තියෙන පළවෙනි දේ තමයි රටේ තියෙන පොලිටිකල් ඩිවලොප්මන්ට් එකත් එක්ක එන්න නියමිත සෝෂල් අන්රෙස්ට් එක නවත්ව ගන්න බැරි වෙයි කියලා අපිට හිතනවා. ඒකට හේතුව මේක මේ මිනිස්සුන්ගේ බඩට දැනෙන ප්‍රශ්නයක් තරමටම දරුණු තත්වයකට ඇවිත් තිබෙන නිසා. ඉතින් මේක බොහෝ දුරට හයිපර් ඉන්ෆ්ලේෂන් තත්වයකට එහෙම නැත්නම් අධි උද්දමනකාරී තත්වයකට මෙහා නවත්ව ගන්න පුළුවන් වුණොත් බොහෝම යහපත්. ආහාර හිඟයක් සහ බලශක්ති අර්බුදයක් පැමිණීමත් එක්ක මේ රටේ සියලු ශේෂ්ත්‍ර වලට බොහොම දරුණු පහරක් එල්ල කරනවා. රටේ ශේෂ්ත්‍ර ගණනාවක් මේකත් එක්ක අභියෝගයට ලක් වෙනවා. ඒකත් එක්කම හයිපර් ඉන්ෆ්ලේෂන් තත්වයක් එහෙම නැත්නම් අධි උද්දමනකාරී තත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒකත් එක්ක සෝෂල් අන්රෙස්ට් එකක් එන්න පුළුවන්. මං හිතන්නේ අපි රටේ තැන් තැන් වල එයට අදාළ කරන සිදුවීම් ජාලාවක් සිදුවීම් කිහිපයක් මේ වෙන විටත් අපිට රටේ හැමතැනම දකින්න පුළුවන්. ඒ නිසා වැඩසටහන ආරම්භයේදීම අපි පළවෙනියට මේ බොහොම කාරුණික ආරාධනාවක් එහෙම නැත්නම් කාරුණික ඉල්ලීමක් කරන්න කැමතියි. කරුණා කරලා මේ හැදෙන සෝෂල් අන්රෙස්ට් එකට පොලිටිකල් නායකත්වයක් දෙන්න යන්න එපා. මොකද මේ මිලිටරි බැක් වෙන ආණ්ඩුවක් අපිට තියෙන නිසාම එතනින් එහාට ගොඩනගෙන සිදුවීම් මේ හරිම වාසිය ඒගොල්ලන්ට. මේක මේ අපි ඉල්ලන බොහොම කාරුණික ඉල්ලීමක් රටේ තරුණ ප්‍රජාව විදිහට. ජනතා විමුක්ති පෙරමුණනුත් එහෙමයි අපි කාරුණිකව ඉල්ලන්න කැමති. මේක මිලිටරි මැදි මිලිටරි එක මැදිහත් වෙන තැනට මේ සෝෂල් අන්රෙස්ට් එක ගෙනියන්න එපා. මොකද මේ ආණ්ඩුවට කරන්න තියෙන්නේ බොහොම සුළු දෙයයි. මේ කෑ ගහන පිරිසක් මැද්දේ හරි මේ උද්ඝෝෂණයක් මැද්දේ හරි තියෙන මේ කඩයක් ගිනි තියන්න විතරයි තියෙන්නේ. එතනින් එහාට සිද්ධ වෙන සිදුවීම් දාමය ඒගොල්ලන්ට වාසි වෙන තැනකට ඒගොල්ලෝ ගෙනියන්න හරිම දක්ෂයි. සහ මං කියන්නේ එතනින් එහාට සිදු වෙන සිදුවීම් ඒගොල්ලන්ට වාසි. හැබැයි එහෙම වුණොත් මේ අර්බුදය මැද්දේ අපි විශ්වාස කරන අපි ගොඩනගන්න පුළුවන් කියලා හීන දකින රට අපිට හදාගන්න බැරි වෙනවා. ඒ නිසා වැඩසටහන ආරම්භයේදීම අපි මේ කාරුණික ඉල්ලීම ඉල්ලන්න කැමතියි. ඒකෙන් පටන් අරන් අපි කතාවට එමු මෙහෙම. දැන් මේ තියෙන අර්බුද සියල්ලටම කවුද ඍජුව වග කියන්න ඕනි කියලා අහුවොත් අපි ඍජුව දෙන පිළිතුර තමයි මේ අර්බුද සියල්ලටම වග කියන්න ඕන අපේ රටේ වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ කියන එක. අපි හැම කියන්නෙම ගන්න ඕනි තීන්දුව తీරන ඒ වෙලාවේ නොගත්තුකම උද්දච්චකම ඉහට ගහපු එක කවුරුත් කියන දෙයක් නාහෙට නාහන එක දන්න මිනිස්සු ශේෂ්ත්‍රයේ විෂය ප්‍රවීණයින් දන්න කියන මිනිස්සු කට කැඩනකම් කියනකොට අර්බුදයක් එනවා අර්බුදයක් එනවා. අපි කවදාවත් දැකලා නැති මහා කළු තනකට යන්න නියමිතයි කියලා කියදී තමන්ගේ උද්දච්චකමට ඒ මිනිස්සු කියන දේවල් අහන්නේ නැතුව තමන්ගේ තනි මතයට තීන්දු తీරන ගත්ත එක අනිත් පැත්තෙන් මේ ආහාර අර්බුදයේදී ආහාර අර්බුදයක් එනවව දැන දැන තමන් ගන්න මේ තීන්දු తీරන නිසා ආහාර අර්බුදයක් එනවා කියන එක දැන දැනත් තමන්ගේ උද්දච්චකම නිසා තමන්ගේ කරමුලට හිර වෙනකම් ඒ අදාළ කරන තීන්දු తీරන නොගත් එක. ඉතින් මේ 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 කියන සියලු කරුණු කාරණා එක කවුරු හරි අහුවොත් මේ අර්බුදයට කවුද වග කියන්න ඕනි කියලා අපි කියන එකම එක මේ අර්බුදයට වග කියන ඕනේ ගෝඨාභය රාජපක්ෂ. මං හිතන්නේ ඒක අපි කිව්වත් නැතත් මේ වෙන විටත් මුළු මහත් සමාජයක්ම මේ අර්බුදයේ වරද මේ වෙන විටත් ජනාධිපති ගෝඨාභයගේ කරපිට පවරා අවසන්යි. එතකොට මේ ගෝඨාභයගේ තියෙන ඇටිටියුඩ් හැටියට ගෝඨාභයට තව දුරටත් මේ එන ප්‍රෙෂර් එක දරා ගන්න පුළුවන් කමක් නැහැ. මේ එන විරෝධය මේ සියලු වරද තමන්ගේ පිට පැටවීම මේක ඔහුට තව දුරටත් දරා ගන්න පුළුවන් කමක් නැහැ. හැබැයි එහෙමයි කියලා වර්තමාන ජනාධිපතිවරයා හැටියට ඔහුට මේ ගන්නයි කියලා මහා ගොඩක් මේ තෝරා ගැනීමුත් නැහැ. ඔප්ෂන් එහෙම මහා ගොඩක් නැහැ. මේ ඔය අතර කියන්න ඕනි මේ රට රකින්න අපේ විරුවා තරම් ඔය තරම් හාස්‍යයට ලකුණු ඔය තරම් බැක්ෆයර් වුණු කැම්පේන් එකක් අපේ ජීවිත කාලය තුල අපි දැකලත් නැහැ. දැන් රට රකින්න අපේ විරුවා මේ සින්දුව යන්නේම මේ ආතල් එකට කාට හරි කින්ඩියක් දානවා නම් ඒ වගේ තැනට ඒ කැම්පේන් එක ඒත් වගේ ඒ තරම් තැනකට බැක්ෆයර් වෙලා තියෙනවා හාස්‍යයට ලක් වෙලා තියෙනවා කියන කාරණයක් කියන්න ඕනි. ඒ විදිය බැක්ෆයර් වුණු කැම්පේන් එකක් මං හිතන්නේ මේ මගේ ජීවිත කාලය තුල නම් මං දැකලා නැහැ. මේකට හොඳම උදාහරණය තමයි වෙරිටි රිසර්ච් ආයතනය පහුගිය දවසක රිසර්ච් එකක් කරනවා. එහිදී සඳහන් වෙනවා ආණ්ඩුවට විශ්වාසය පළ කරන්නේ 10% වගේ බොහොම කුඩා ප්‍රමාණයක්. ඒට අමතරව ආර්ථික විශ්වාසයේ විදියට මේ විශ්වාසය පළ කරලා තියෙන්නේ ඍණ 82ක්. මම දන්නේ නැහැ 77 කාලය තුල මේ වගේ තත්වයක් තිබෙන්නේ නැති. නමුත් 77න් පස්සේ මේ තාක් දුරට මේ දේශපාලන තන්ත්‍රය තුල මේ වගේ පහළට වැටුණු
විශ්වාසයක් මං හිතන්නේ නැහැ කිසිම පාලන සමයක තියලා ඇති කියලා. ඒකෙන් කියවෙන්නේම මේ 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 කියන විශ්වාසයන්ගෙන් මේ කියන ඉලක්කම් වලින් මේ කියන රිසර්ච් වලින් කියවෙන්නේම මේ දේශපාලනය තුළ තවදුරටත් ගෝඨාභය රාජපක්ෂ කියලා කියන්නේ වළංගු සාධකයක් නෙවෙයි කියලා. සමන් මෙයා මේ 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 මහ පොළවේ පැලවුණු මහ පොළවේ සිද්ධ වුණු දේවල් වල හැටියට සාමාන්‍යයෙන් ආණ්ඩුවක් කරෙහි තිබුණු පිළිගැනීම විශ්වාසය නැති වුණාට පස්සේ ඔය කොයි කවුරු තමන්ගේ ළඟ තියෙන ඔය කාගේ කවුරුත් තමන්ගේ ළඟ තියෙන මොන තරම් සල්ලි වියදම් කරත් ඒක නැවත ගොඩනගා ගන්න බැරි බව මතක තියාගන්න පුතේ කියන කාරණයත් අපි කියන්න කැමතියි. එතකොට ගෝඨට එන මේ සමාජ පීඩනයත් එක්ක ගෝඨ ගන්න નિયમિત තීරණත් එක්ක ඉදිරියට මොන වගේ දේවල් සිද්ධ වෙයිද කියන උපකල්පනය මත හිඳගෙන අපි මේ කතාව දිගහැරගමු. අපි මේ කතාව මේ මෙන්න මේ විදිහට ලියාගමු. මේකට හොඳම උදාහරණය තමයි 2010. 2005 හිටපු මහින්ද වෙනස් වෙන්නේ 2010. ඒකට හේතුව මහජන ඡන්දෙන් අපේ රටේ දෙවරක් ජනාධිපති වුණාට පස්සේ බලයේ උපරිමයක් ලබා ගත්තට පස්සේ මහින්දට එතනින් එහාට ලබා ගන්න දෙයක් නැහැ. එහෙනම් ඔහු කළේ තමන්ගේ පවුලේ බලය කන්ටිනියු කරන්න අවශ්‍ය කරන සැලැස්ම සකසපු එක. ඔහු ඒක බොහොම ලස්සනට කරනවා. ඔහු නාමල්ව දේශපාලනයට ගේනවා, චිචිව ව්‍යාපාරිකයන් ළඟට යවනවා, යෝෂිතව හමුදාවට යවනවා. මහා පවුලේ බලය මෙන්න මේ කාලෙදි කොතනද තියෙන්නේ? ඒ කාලයට අවශ්‍ය කරන පරිසරය ඔහු බොහොම ලස්සනට 2010න් පස්සේ සකස් කරනවා. මේ වන විට නාමල්ට ලොකු කැබිනට් අමාත්‍යංශයක් තියෙනවා, ලොකු පෝට්ෆෝලියෝ එකක් තියෙනවා. ඊට පස්සේ නාමල්ට හොඳ PR ටීම් එකක් ඉනවා. පොලිටිකලි නාමල්ව කොහෙවත් අලවෙන්න දෙන්නේ නැහැ. නාමල්ගේ නම තියෙන්නේ ඒක අදාළ වැඩවලට නාමල් වයවනවා. ඒ අවශ්‍ය කරන පරිසරය මහින්ද සකස් කරනවා. ඒ කියන්නේ මහින්දට අවශ්‍ය කරනවා තමන්ගේ දේශපාලනය අවසන් වෙන්න කලින් මේ තියෙන තත්වයේ මත 2025 දී නාමල්ව විපක්ෂ නායක ධූරයවත් හිඳුවන්. එතනින් එහාට තමන්ගේ දේශපාලනය තමන් කොහෙටද ගෙනියන්න ඕනේ කියන එක නාමල්ගේ කාරණාවක්. එතනින් එහාට ඒක මහින්දට අදාළ කාරණාවක් නෙමෙයි. හැබැයි අපි මේක ඉතින් මතක තියාගන්න ඕනේ දෙයක්. මෙහෙම සිද්ධ වුණායි කියලා මේ මහා පවුල රාජපක්ෂ පවුල දෙකඩ වෙන්නේ නැහැ. ඔබ ඒ සම්බන්ධයෙන් කිසිම විටක මේ බය වෙන්න එපා. සාමාන්‍යයෙන් රාජපක්ෂ පවුල කියලා කියන්නේ පවුලේ ප්‍රශ්න කියා ගන්න ඕනේ දෙයක් තියෙනවා නම්, දැනුම් දෙන්න ඕනේ දෙයක් තියෙනවා නම් ඒක තමයි අපි මේ මාධ්‍ය හරඹ විදියට දකින්නේ. අපි රටේ ප්‍රශ්න විදියට මේ මේ දකින්න බොහෝමයක් දේවල් රාජපක්ෂ පවුල ඇතුලේ සිද්ධ වෙන මේ පුංචි පුංචි ගැටුම්. හැබැයි 2025 දී නාමල්ට විපක්ෂ නායක ධූරය ලබා ගැනීමට මේ මොහොතේ තියෙන ප්‍රධාන බාධකය බැසිල්. බැසිල් හිතනවා ඇති, ඇයි මම කළුද? මම මේ පොහොත් මම මේ පක්ෂ හැදුවා. මම මේ පක්ෂ වෙනුවෙන් සෑහෙන්න වැඩ කරා. බැසිල්ගේ අරමුණ 2025 දී විපක්ෂ නායක ධූරය ලබා ගැනීම මේ මොහොතේ මේ තියෙන දේශපාලනය සහ සමාජීය තත්ත්වය මත. අපි එතන ඉඳලා මේ කතාව මේ විදිහට දිගහැරගමු. සාමාන්‍යයෙන් මේ රාජපක්ෂ පවුල ගත්තාම රාජපක්ෂ පවුල මේ තමන්ට වෙන් කරගත්ත පිරිස් ඉන්නවා. බැසිල්ට වෙනම කණ්ඩායමක් ඉන්නවා, ගෝටටත් එහෙමයි, මහින්දටත් එහෙමයි, තමන්ට පක්ෂපාතී පිරිසක් ඉන්නවා. එතකොට මේ දිනවල අපි මේ සමාජ මාධ්‍යවල ප්‍රධාන ධාරාවේ මාධ්‍යවල අපි දකින සිදුවීම් කිහිපයක් තියෙනවානේ. අපි දකිනවා වාසු, බිමල්, ගම්මන්පිල, රතනහාමුදුරුව මේ අය මේ බොහෝම ප්‍රසිද්ධියේ බැසිල් ටාගට් කරලා බැසිල්ට ගහනවා අපි දකිනවනේ. එතකොට විමල්, ගම්මන්පිල, වාසු කියලා කියන්නේ මහින්දගේ මිනිස්සු. අපි එතනදී තේරුම් ගන්න ඕනි දෙයක් තමයි විමල්ට, වාසුට, ගම්මන්පිලට එහෙම මේ බැසිල්ගේ නම කියලා බැසිල් කෝට් කරලා ගහන්න තරම් කොන්දප්පණක් නැහැ. අපි ඒක අමුමුයි කියන්න එපා. විමල්ට එහෙම කොන්දප්පණක් නැහැ, බැසිල්ට මේ ඔය විදියට ප්‍රසිද්ධ වේදිකාවේ ඔහොම ඉස්සරහට පැනලා ගහන්න තරම් එහෙම කොන්දප්පණක් නැහැ. එහෙනම් අනිවාර්යයෙන්ම මේක පිටිපස්සේ ඉන්නවා වෙන්න පුළුවන් රාජපක්ෂ පවුලේ සමාජිකයෙක්. එහෙනම් සමහර වෙලාවක් වලට මේක පිටිපස්සේ මහින්ද රාජපක්ෂ ඉන්නවා වෙන්න පුළුවන්. ඒකට බොහොම සාධාරණ හේතුවක් මහින්දට තියෙනවා. අපි අර කලින් කිව්වත් වගේ මහින්ද හීන දකිනවා 2025 දී තමන්ගේ පුතා නාමල්ව විපක්ෂ නායක ධූරයේ හිඳුවන්නේ. එතකොට ගෝඨා අපි මේ උපකල්පනය අපි කියන්නේ ගෝඨා මේ පීඩනයත් එක්ක තමන්ගේ මේ ජනාධිපති ධූරය දාලා ගියොත් එතනට ඒ පුරප්පාඩුව පුරවන්න එන පුද්ගලයා තමයි බැසිල්. බැසිල් ආවොත් බැසිල් දකින හිනේ 2025 දී විපක්ෂ නායක ධූරය ලබා ගැනීමට ඒකට අවශ්‍ය කරන පරිසරය බැසිල්ට નિરાයාසයෙන්ම සැකසෙනවා. මෙතන ප්‍රශ්නයක් තියෙනවා මහින්දට. ඒ තමයි මහජන ඡන්දයෙන් දෙවරක් අපේ රටේ ජනාධිපති බවට පත් වුණු නිසා මහින්දට ගෝඨාගේ නික්මෑමත් එක්ක ඒ පුරප්පාඩුව පුරවන්න බැරි වෙනවා.
වැරදිලා හරි පුරප්පාඩු වෙන මේ ජනාධිපති ධුරයට බැසිල්ලා වොත් විමල්ල වාසුල ගම්මන්පිලලගේ ටිකට් නිරායාසයෙන්ම කැපෙනවා. ඒකට හේතුව මැක්කෝ ටික හැලෙනවා. ඒකට හේතුව බැසිල් තමන්ගේ ළඟට ගන්න කුට්ටිලගේ සෙට් එක. එතනදී විමල්ලට සාධාරණ හේතුවක් තියෙනවා මහින්දගේ ලයින් එක ගන්න එක. මොකද වැරදිලා හරි බැසිල් ජනාධිපති ධුරයට පත් වුණොත් විමල් දන්නවා තමන්ගේ ටිකට් එක කැපෙනවා. එහෙනම් තමන්ට මේකේ තව දුරටත් අල්ලන් ඉන්න නම් තම මහින්දගේ ලයින් එක ගන්න ඕනේ කියලා විමල දන. අපි මීට අවුරුද්දකට අවුරුදු දෙකකට කලින් අපි මේ බැසිල්ට කිව්වා බැසිල් පුළුවන් නම් මේ විමල් වගේ කට හැකර ඕන කුණු කතාවක් කියන්න පුළුවන් කෙනෙක්ව මේ හදාගන්න කියලා. මම හිතන්නේ බැසිල් අපි කියපු දේ අහලා දැන් ඔය ඉන්නේ යසගේට ඕන කුණක් කතා කරන්න පුළුවන් කට හැකර මේ තිස්ස කුට්ටිය ආරච්චි ඉතින් මේ හොඳ වාහනයක් එහෙම දීලා බැසිල් සැපේ ගියන් ඉන්නේ. දැන් ඉතින් ජා බුර බුර කියන විතරයි තියෙන්නේ. ඉතින් මේ බොහොම සද්දෙන් බුරන්ඩ සෙට් එකක් ඉන්නවා. ඔන්න බැසිල් හදාගෙන. හැබැයි ඉතින් බිරුවට වැඩක් නැහැ. සද්ද විතර. හැබැයි ඉතින් බුරණ එකත් හොඳයි. මේ මොකද මෙහි අපේ හසාට මේ බුලටින් වලට කන්ටෙන්ට් වැඩි වෙනවා. කොහොම හරි ඉතින් බැසිල් මෙතන රිප්ලේස් වුණොත් එකෙන් විමල්ලාගේ ටිකට් කැපෙනවා. ඒක දන්න නිසා විමල්ලාට බොහොම සාධාරණ හේතුවක් තියෙනවා මහින්දගේ ලයින් එක ගන්න. එහෙමත් නැත්නම් මේ ඔය අස්සේ මෙහෙමත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ සමහර විට මහින්ද කිව්ව වෙන්න පුළුවන් මේ විමල් මේ තමුසලා දැන් ওই ගහන ගැහිල්ලට මේ සමහර විට බැසිල්ට ওই ගහන ගැහිල්ලත් එක්ක තමුසලව එළියට විසි වෙන්න පුළුවන්. හැබැයි තමුසලා එළියට විසි වුණාට පස්සේ කොයි හරි මේ මැද තනක් හදා ගන්නවා. පස්සේ අපිත් එක්ක එකතු වෙන්න බැරි අය වගේ කතාවක් කිව්වද දන්නේ නැහැ. හැබැයි අපි හිතනවා බැසිල්ට මෙහෙම ගැහුවයි කියලා විමල්ව එළියට විසි කරන එක තමයි බැසිල් මේ වෙලාවේ කරන සහ ගන්න ගොම්ම තීරණය කියලා අපි හිතනවා. මොකද එළියට ගියත් විමල්ලා අනිවාර්යයෙන්ම බැසිල්ට ගහන එක ගහනවාමයි. එළියට යෑමත් එක්ක ඒ ගහන ගැහිල්ල තව දුරටත් වැඩි වෙනවාමයි. හැබැයි ඉතින් අමාත්‍යංශ ගැලවුවා කියලා වැඩක් වෙන්නේ නැහැ. ඉතින් කුට්ටම කොච්චර අනුවත් මේ කවුරුත් බර අදින හරක් නෙවෙයි. හැබැයි ඉතින් අපිට ඉස්සරහට හොඳ හොඳ ආතල් ටිකක් බලා ගන්න පුළුවන්. ගාමිණී ලොකුගේ ගිහිල්ලා මේ කවුද හයිස පිළියන්දල බෝඩරේ කරන්ට් එකේ පොයි. එහෙම පුළුවන්ද මගේ බෝඩරේ කරන්ට් එක බලන්න? මට මේ ඉන්ටෙලිජන්ස් වලින් ආවේ කොහොමද හයිස පිළියන්දර බෝඩරේ ෂෙඩ් වල දෙල්ල දෙන ගන්නා කෝල්ලා වගේ ආතල් ටිකක්. ඉතින් මේ ඔයාලල පනල්ල අපිට ඉස්සරහට බලා ගන්නත් පුළුවන්. හැබැයි ඔය අස්සේ මෙහෙම උපකල්පනය කරන්නත් පුළුවන්. ඒ තමයි නැව ගිලෙනවා කියලා කන්ෆර්ම් කරගෙන විමල්ලා ගම්මපෙල්ලා ගිලෙන නැවෙන් බැහැලා මැද තැනක් හදාගත්තොත් තමන්ගේ දේශපාලනය ඉස්සරහට මේ ආරක්ෂා කරගන්න පුළුවන් සහ දේශපාලනය තුළ මේ අපිට ඉස්සරහට තැනක් හදාගන්න පුළුවන් සහ ඉස්සරහට ඊළඟ පාර ඡන්දේ ගොඩදා ගන්න පුළුවන් කියලා හිතනවද දන්නේ නැහැ. ඉතින් ඒකට අදාළ කරන ඉතින් රසබඩ කොටස් කිහිපයකුත් තියෙනවා. ඉතින් ඒවා අපිට බලා ගන්න වෙන්නේ ඉදිරියේදී. ඊළඟට මම මේ කියන්න යන කතාව අද කතාවත් එක්ක කොහොම ගැලපෙනවද කියන්න දන්නේ නැහැ. හැබැයි මේ ඔබට මතකයි නම් ජනවාරි 18ට කලින් අපි කරපු බ්ලොග් සටහනකදී අපි කියනවා ජනවාරි 18 මේ බොන්ඩ් එක මේ අය අනිවාර්යයෙන්ම ගෙවනවා. ඒ ගෙවුවට පස්සේ වැඩි කාලයක් යන මත්තෙන් අපේ රට බංකොලොත් භාවයකට පත් වෙනවා කියලා අපි ජනවාරි 18ට කලින් කරපු බ්ලොග් සටහනකදී කියනවා. ඉතින් බොහොම සාර්ථක විදියට මේ අය මේ බොන්ඩ් එක ගෙවනවා. මේ වෙන විට අපි රටක් විදියට බංකොලොත් භාවයට පත් වෙලා අවසානයි. අපි මේ කතාව කියන්නේම හොඳින් බලා ගන්න වැඩි කාලයක් යන මත්තෙන් අපේ රටේ මහ බැංකුව අධිපති අනේ කබ්‍රාල් මහත්තයා මේ සියලු වරදවල් කාගේ පිට හරි පටබල මහා පවුල පිට හරි ඔය ඉන්න මේ රටේ ආර්ථිකයට වග කියන ඕන පුද්ගලයෙක්ගේ හරි මේ කාගේ හරි පිට මේ වැරද්ද පටවල නුදුරු දිනකදීම ළඟ ළඟම කබ්‍රාල් රටින් පැනලා යනවාමයි එක සක්සුදක්සේ විශ්වාසයි. හැබැයි මේ කිසිම ප්‍රශ්නයක් මේ කරගන්න එපා, බය වෙන්න එපා. ඒගොල්ලන්ට එහෙම පැනලා ගියයි කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇයි ජනවාරි 18 බොන්ඩ් එකෙන් ලාභ ගත්තා ඉන්නවනේ. ඒ අය ඉතින් හරි ලස්සනට කබ්‍රාල්ව බලාගනි. අපිට මේ කතාස්සේ කබ්‍රාල්ගේ මේ කතාව කියන්න ඕනේ උනේ හිට අනිද්දා දවසක කබ්‍රාල් රටින් පැනලා යන එක සක්සුදක්සේ විශ්වාස නිසා ඒ සම්බන්ධයෙන් එක ප්‍රවෘත්තියක් බවට පත් කරගෙන සර්ප්‍රයිස් වෙන්න එපා කියන කාරණය කියන්නයි මේ කතාව කියන්නේම. මේ මැද්දකේ පොලිටිකල් කෑල. හැබැයි ඒ අස්සේ අපි ඔබට යෝජනාවක් කරන්න කැමතියි. සාමාන්‍යයෙන් මිනිස්සු තමන්ට ප්‍රශ්නයක් එද්දී මේ දෙවි කෙනෙක් ළඟට යන්න, දෙවි කෙනෙක් මේක ඇවිල්ලා විසඳයි, එහෙම නැත්නම් නොපෙනෙන බලවේගයක් ඇවිත් තමන්ගේ මේ ප්‍රශ්න විසඳයි කියලා බලාගෙන ඉන්නවා. අපි කියන්නේ ඒකේ වරදක් නැහැ. ඒක හොඳයි.
මිනිස්සු එහෙම තමයි සාමාන්‍ය මිනිස් ස්වභාවය එහෙම තමයි තමන්ගේ වපසරිය තුර තමන්ට ප්‍රශ්නයක් විසඳ ගන්න බැරි වුණාම මිනිස්සු තමන්ගේ අදහන ආගමක් හරී තමන් විශ්වාස කරන මොකක් හරී නොපෙනෙන බලවේගයක් කරා හරි යනවා මිනිස්සු එහෙමයි සහ මිනිස්සු මේ පුරුදු වෙලා ඉනවා නෙගටිව් විදියට කිසි දෙයක් දිහා නොබලා ඉන්න ඒක අපේ සංස්කෘතියෙන් අපිට ආපු කොටසක් හැබැයි ප්‍රශ්න තියන්නේ අපේ රටේ නායකයෝ ඒකේ විදියටම කරන්නේ තමන් ගන්න ඕනි ක්‍රියාමාර්ග ගන්න ඕනි තීන්දුව తీරන ඒ වෙලාවේ ගන්නේ නැතුව කොහේ හරි ඉන්න මෑණියෙක් පස්සේ ගිහිල්ලා ඥානමේක විසඳයි කියලා අර දෙයියෝ ළඟට ගිහිල්ලා මේ දෙයියෝ ළඟට ගිහිල්ලා මේ මේ අය මේ දේවල් විසඳයි කියලා අපේ රටේ නායකයෝ බලන් ඉන්න එක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. එක පාරට FDI අය අනේක පාරට ආයෝජකයෝයි එහෙම දේවල් සිද්ධ වෙන්නේ නැහැ. ඔය කිව්වට සෝෂල් අන්ඩර්ස්ට් එකක් එන්නේ නැහැ. එහෙම තෙල් නැති වෙන්නේ නැහැ. කොහෙන් හරි මේ ප්‍රශ්න විසඳෙයි වගේ තැනක අපේ රටේ පාලකයෝ ඉන්න එක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. මේ අවුරුද්ද පුරාවට මේ අර්බුදය ගැන දිගින් දිගටම අපි කියද්දී අපේ සාමාන්‍ය බහුතරයකගේ මතය උනේ උක කෝ වැටෙනවා කිව්වට කෝ තෙල් නැති වෙනවා කිව්වට තෙල් නැති උන්නේ නෑනේ කෝ කරන් කපනවා කිව්වට කරන් කැපුවේ නෑනේ වගේ එකක තමයි අපි අවුරුද්දක් පුරාවට මේ අර්බුදය ගැන කතා කරද්දී අපේ රටේ සාමාන්‍ය බහුතරයකගේ මතය උනේ අපි මේ දේවල් කියන්නේ ඔබට හිනා වෙන්න නෙවෙයි ඒකට හේතුව ප්‍රශ්නේ ඔබේ නොවන නිසා හේතුව ඔබ හිතන විදියට රටේ තීන්දුව తీරන ගන්න තැන්වල ඉන්න මිනිස්සු රටේ නායකයෝ රටේ පාලකයෝ හිතන්නේ ආයම අපි මේ කියන දේ මේ ඔබට බොහොම හොඳට පැහැදිලි කරගන්න පුළුවන් කැමති නම් Netflix එකේ තියෙනවා Don't Look Up කියලා ෆිල්ම් එකක් මේ ෆිල්ම් එක බලන්න මිනිස්සු කවදාවත් ඩේට මත තීන්දුව తీරන ගන්නේ නැහැ හැබැයි මතක තියාගන්න ඩේට කවදාවත් බොරු කියන්නේ නැහැ ඩේට කවදාවත් බොරු කියන්නේ නැහැ අපි අවුරුද්දකට වැඩි කාලයක් දිගින් දිගටම මේගන ඔබට කතා කරේ දත්ත මත පදනමුණු තොරතුරු අරගෙන. හැබැයි ප්‍රශ්නේ උනේ අපිට දත්ත මත පදනමුණු තොරතුරු කියන්න සිද්ධ උනේ අනාවැකි විදියට. ඒකට හේතුව මහා සමාජයක් පිළිගන්නේ අනාවැකි නිසා මතක තියාගන්න. කොහෙවත් ඉන්න ඥානමෑණියන්ටවත් තිරුපතිලවටවත් රටක් පාලනය කරන්න බෑ. රටක් විදියට අපි මේ විදියට කෙලවලා ඉන්නේ අපි මේ වගේ තැනකට වැටිලා ඉන්නේ අපිට ඔය විදියට පෝලිං වල ඉන්න සිද්ධ වෙලා තියෙන්නේ පැය 7 8 9 10 කරන්ට් එක නැතුව ඉන්න සිද්ධ වෙලා තියෙන්නේ මේ වගේ මහ විශාල ආහාර අර්බුදයක් ඇවිල්ලා තියෙන්නේ මේ වගේ බල ශක්ති අර්බුදයක් ඇවිල්ලා තියෙන්නේ රටේ ඉන විෂය ප්‍රවීණෙන් රටේ දැනුම තියෙන පුද්ගලයන් කට කැඩෙනකන් මේ අර්බුදය ගැන කියද්දිත් ඩේට බල්ලට දාලා අපේ රටේ හිටපු නායකයෝ අපේ රටේ තීන්දුව తీරන ගන්න තැන්වල හිටපු මිනිස්සු කොහෙවත් ඉන්න ඥානමෑණියෙක් පස්සේ දෙයියෙක් පස්සේ ගියපු නිසා බව අමතක කරන්න එපා. වැඩසටහන අවසන් කරන මත්තෙන් වෙනද වගේම බෙහෙවින ස්තුතිවන්ත වෙන අපේ Patreon සමාජිකවරු සියලු දෙනාට. ඔබටත් පුළුවන් අපේ Patreon සමාජිකෙක් වෙන්න. අපේ Patreon සමාජිකෙක් වෙන්න මෙතන ක්ලික් කරන්න. ඒ වගේම මේ තවත් කියන්න කාරණයක් තියෙන මේ තමයි දර්ශන හඳුන්ගොඩ තමන්ගෙම කියලා වැඩක් පටන් අරන් තියෙනවා. ඉතින් මෙතන ක්ලික් කරන්න. මෙතන ක්ලික් කරොත් ඔබට පුළුවන් දර්ශන හඳුන්ගොඩ තමන්ගෙම වැඩක් විදියට පටන් ගන්නතු SL දේශය නාලිකාව නරඹන්න.